අයිබෝන් සුභම සුභ වාසනාවන්ත දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඉතින් අද දවසේ වීඩියෝ එක විදිහට මම අරගෙන ආවේ විශේෂයෙන්ම නීච බංග රාජයෝග. ඔයාලට කොහොමද මේ නීච බංග රාජයෝග හරියටම පළදෙන්නේ? ඉතින් පළදෙනකොට කොහොමද මොනවද වෙන්නේ කියන කාරණේ ගැන ගොඩක් අය කේන්දර බල්ලා කියන පුළං ආවගේ නීච බංගයක් තියෙනවා, නීච වෙලා තියෙනවා ගහේ නීච බංග වෙනවා. හරි, ඒක හරි නීච බංග රාජයෝගයක් තියෙනවා. ඉතින් ඇත්තටම දන්නේ නැහැ කොහොමද වෙන්නේ, එක මොනවා විදිහටද වෙන්නේ කියන කාරණේ අපි දන්නේ නැහැ. එතෙන්දී මම ඔයාලට කියා දෙන්න යන විශේෂම වල කේන්ද්‍ර සටහනේ නීච වෙලා තියෙන ග්‍රහයෝ ඉන්නවා නම් විශේෂයෙන්ම අද මම බුධ ගැන ගොඩක් කතා කරනවා. මොකද බුධ කියලා කියන අපේ ජීවිතේ අපි හිතන පතන දේවල් අපේ සිතිවිලි හොඳ ඒතකොට අපේ කොමියුනිකේෂන් නැත්නම් අපේ කතා කිරීමේ ශක්තිය අපේ කතාව විශේෂයෙන් වැදගත් වෙන නිසා ඔයාලට එමෙතන බුධගේ ස්වરૂපය විශේෂයෙන්ම අපේ දුවවරු එහෙම නැත්නම් දේනියන් සහෝදර සහෝදරයන් සම්බන්ධ වෙන නිසා එතකොට ඔයාලට කොහොමද ඒක බලපාන්නේ කියන කාරණය සහ මෙතෙන්දී अलग जीत मैं बदलात्म सा वीडियो का रंग तीर देखने धन गण पुला मैं विना दुला अलग जीते बहुत अलग वरदी कर अड़पाड़ी हदागण पुलवा इतमात्म सार्थक जीवित नवत हरवागण पुलवांग वरदी मार्गना रोन टर्न जीवित हरिपाट गण अवस्था तीन मे वीडियो के संपूर्ण अभी बलमीना इट कल मत कट मेधावस्थल सुविशेषी केन्द्र परीक्षा क्रीम अवस्था लबागण अवस्था तीन रुपया दाहकनी पोटी मुदल वाट मट वाट्सअप करला विस्तर धनगण पुलवांग विना तीहक इतर वॉइस रिकॉर्डिंग केन्द्र परीक्षा करवाट ओन पर्सन पॉइंट अवस्था तीन इन समय सुविशेष अवस्था हट वाल इन ओनेम के किसीम घटल नहीं सह कड़ी कलर विदेश रुपया आर दाक पंदाक पमन वीधम सिद्धि दंगल रुपया दाहकिन अवस्था तेन सह मे अंकि मा संबंध कुलवा विद्युत अनुहत एक पनस्पाई हाईसी असुवाई हटाए अनुहत की थिंक टिकेट प्रमाद मुखद मेधास्तक तीन सह नमुत्ट हर इटम तमंग जीवित तेरू कल दिन मम सदी हदी इन अपी ना बलम वीडियो कटी कोहमद वाट मे बुध संबंध सह मे नीचे बलपैम विनस्वी कोहमद कीला हर थिंक मम संधान कर बुध कील की अपे अभी हितन पतन विधि अपे सिपे स्नायु पद्धति संबंधन एवतम अपे जीवित गुड़पलाट आरंभेट गुड़कम वेदगत्न ग्राहक बुध अंदुनागन अपे हम एम स्किन कथा करद हम गण कथा करद अभी विशेषम बुध वेदगत्न एवगतम विशेषम लीकी संबंध वेडकटू शेरम आती बुध गहड़ता मिथन दी बुध की ग्रहया विशेषम नीचे उन्नतम अपे बहु दिवाल जीवित अन पत्ते हरवेन अंदर विशेषम मे बुध नीचवीम बुध की ग्रहया मीन राशि तम नीचवेन इतने बुध की ग्रह मीन राशि नीचे विनकोट इतनी नीच भंग विन बुध की ग्रह नीच विनकोट मीन राशि मीन राशि उच्चवेन शिखुर गहयागे बुध की ग्रहयागे मे नीचे भंग विन थिंक इतनी अभी दंग गुड़का मे बुध की नीचे भंग हरिवाट होीच नीच खबर इतनी कील नि कोहमद ए नीचे भंग बुध शिखुर निशा नीचे भंग वेदि शिखुर की लखीदान साली इतने शिखुर साली इतना गुड़क शिखुर की लखी गुड़क वाइफ एंड पुला थिंक पिरीमी के वाइफ बिरीद तम शिखुर बिरीद निशा तमंगे जीवित तीन अड़पाड़ वरदि बुध के नीचे मे सिद्धन अड़पाड़ वरदि वरदि तीरन अमतक भी बिरीद तमय इतनी वालट नीच भंग मतकरला दिन इति गुडकलाट अभी बुध नीचेलाति गुडक बुध नीचु नंपस्ते गुडकट तमंट तेरी मुखद हरियट गीरने वरि तीरने कदर अब नीच भंग आगे बिरीद वाट मतकर मैंने मेकतम करे मेकतम अभी गंडोल तीरने अन्नी हेमतम वाकि नीच भंग वरती वेंड तीन पाड़ वगे दिवा नतिवेला थिंग मिथन दी अभी तुम तव नीचा कुछ बलवोत्म विशेषम शनसुर गाया की लखनी सामान्य बलवोत्म मिथिंद हार्ड वर्क अभी दामा बर वेड वेड काटूत वरीहरिया करगन सिद्धन मे शनसुर नीचे पे शनसुर नीचे मेष राशि इतनी उच्च वेन्न कौज रवि गायन सूर्य सूर्य की लगे अभी तात मत अभी वेडकरण तन बोस इतकोट उड़कलाट अभी वेडकटू ताता हमट ताता आलवी बोस मत बोस की अभी तीन संबंधता वेट हमट उन्न अभी मरागन वरिदी वेड तीन दल उड़कलाट अड़ेला वेड नौकर पड़ियाँ जीवत्न वस्तु लो अन्नी तीरतम नीचे की वाल बंगवेला अंदर एवं बुध की
गुरु के भंग गुरु की गाहगे राशि तो मीन राशि इतना गुरु की गाहगे भंग वी मेतनी मतगति आगे बुध गुरु एक्त राशि इन्होना वाल मेतनी गुरु दशा काल इच्छर मंदी ना नीच भंग राजोग तीन के नीच भंग राजोग यानको अभी गुरु गाहगी नीच भंग मीन राशि तिना इतना वे कुध की लगे हिगनीम अभी अद्यापन संबंध कारक यदि मेतन गुरु तम ये एनर्जी के नीचे एनर्जी के मेत नीचे नीचगति नतिकर अवश्य देवा शक्ति लाभ मेतन इतना गुरु काल सीम ये व्यय विनम ऐसा गुरु काल सीम इच्छा शुभवादी उदाहरण अभी इगन गंड पश्चिम मीन राशि वेला बुध गुरु इकट्ठे संपत्ति इन बुध नीचे विनो गुरु उच्चवेनो इतकोट नीचे भंगवेनो अति मेतनी विनम कलागे अध्यापने वटी हरियाम महंसी वेन सिद्धवेनवा यवतमें एक्व अम्मे तात तीन अतकार रत्म बरूट अखर उतम अलगे अध्यापन कटको करगा अंदकोट गुरु गागे दशा खाली दुख सिद्धवेनवा इतकोट अतरम बड़ उतर तात मनोहर तीन दीपोले उतम एक करगा अन्नीतम नीच भंगवेन अभी अलग अध्यापने सार्थक विनम अरे अतीत हर सिन्नमेन अनेक सिद्धवे थिंक यथंतम नीच भंग राजयोग अध्यापन अदाल दिवाल सिद्धवे थिंक मेथंति विशेष मत कर बुद्ध नीचवे हेतु मुखद थिंक उड़का हेतु की अने हेतु बलवत्म सामान्य नीचवे मीन राशि इतने मीन राशि सामान्य दुलोस्वन राशि वाले इतने अलगे केंद्रीय दुलोस्वण बुध इंड पुलवांग मीन राशि इंड पुलवांग इतकोट सिद्धवेन मेथंति बहुगे आत्म विशेषम तमंगे दुवलागे एमता सहोदरी अंगे एम तम बलवत्म नंदम्मलागे वाला नुकाकर देवा लबागिन तीन अंद कपटी हिटिंग हरिकमे हरि आयाचनात्मक हरिकमे वाला एक जाति देवा इलागिन लबागिन तीन अन्न वे निशा तम बुधगे नीचे सिद्धि अंद यदि मतक त्याग बुध विशेषम वाले केंद्रीय मुदकर गण किसीम दासक तमंगे दुवगे सहोदरी अंगे किसी मध्य गंडे अंडेप नंदम्मलागे किसी मध्य गंडे अंडेप वाला मेतनी मनोहरी देवा अपेक्षा करण अपेक्षा करो वाला मनोहरी दुनोत्तम पीतम सामान्य गील पीतन अतर लाइन कैमकन अंदर वाला मनोहरी देवा पुलवंतर दिंडेट दुवलट पुलवंतर मनोहरी अरंदि सहोदरी अंड मनोहरी अरंदि नंदम्मलाड़ दिंड इतकोट अलागे मे बुद्धगे स्वरूप हितामत्म हों वेला तमंगी जीवते सार्थकर हे स्थिति पहालवेन थिंक मतकरण मम की बुध किल के सामान अपे स्थिति किल थिंक बुध नीचुना मुखदेन्नी बुध नीचुना गुडकाय देवा अमतक थिंक मतक शक्ति इतकोट मंको स्नायु पद्धति संबंध किल थिंक बुध नीचुना पे मतक शक्ति काड़ेनो इतकोट मंक विशेष हम संबंध थिंक हमे रोगाबाध अति उदाहरण बुध शिखुर एकट इनके केंद्र बलवत्म कल एक्ट हमे रोग हकुल तुवाल अत्ल तुवाल तुवाल इन पटंगनो एम कल एक्ट हमे रोग विद्य मैं सुधु खबर मत रैशस मुनारी एंड पुला अन्द वाल बुध गहे हम तत्क निशा ने थिंक बुध मोदी इनकेट हम स्वभावधर में हम परसर या तीन अतः हम अध्यापन मटम मत मतक शक्ति या परगणक कंप्यूटर वड़कर पुलवांग पेपर वर्क लीकी संबंध देवा वड़कर पुलवांग इसकोल गील नतिवे पुलवांग ए लेवल पास नतिवे पुलवांग हे भाई अला मुद्दे धनवा लीकी बड़े समझे समागम दीवा मुद्दे धनवा थिंक यथि अत बुध मोदी दिब्बा मेम नरक पद नर मम क्यूवागे विशेषम तीन दोस तम अमतकना अभी उदाहरण बल तव दूरस्वा हरी मीन राशि हरी खागे हरी सलो ये साली अपहुदे अमतकना अंदर यथिंद मुखदेन अर मनुष्य हनो साली अर मट तम दुन कि अभी मतकन है साली कत्क एम काट हरी सालीन ये साली खाली अक्की गांड अमतकना ये मनुष्य आखो मट साली दुन आने मेम खाद साली दुनि मम साली कत्ना अन्नी वगे अमतक वीम सह गय वीम मे देवा विशेषम वेदगा तेन अंत अन्नी सह विशेषम मे बुधगे स्वरूप तम अनिवार्य वेदगा तेन अलगे मतक शक्ति वेकरण वाले खट परिशंकर ओन अति बुध के लगे मंकन वचन के तुंग अधिपति आवेन्नी विशेषम मिथुन राशि इतकोट बुध इतना विशेषम वे देवा गुडकाय मे मिथुन लग्निंगे प्रश्न बुध गय नीचे बुध गय नुका प्रश्न मध्य बुध तनियंगट अभी सामान्य बुध अंत ओटी इसकोल लमे पितरपितम हतरवासर तुनवासर इन इकन गल लमे थिंक ये लमया असुरकर्ण आयत्यकतम इतोट यागे जीवित विनाशकर
නරක කෙනෙක් ඇසුරු කරොත් ඒ වගේ බුදු කියන ගහය තනියම රාශික හිටියොත් එම එයා විශේෂයෙන්ම අනුඑක ආකාරය විදිහට මේ සරාසී හිටෝ කුජ ගහයක විදිහට සිකුරුගේ හිටියොත් සිකුරුගේ විදිහට එහෙම නැත්නම් රාහුවෙක් හිටියොත් රාහුවේ විදිහට ඒතර කේතුවක හිටියොත් කේතුවේ විදිහට ඒතර මෙතනදී රාශියක් නැතුණාට කේතුට මෙතනදී බුද කේතු ඉතාමත්ම ගැටළු සහගත වෙනවා හන්ද කාගේ හරි කේන්දරයක බුද කේතු හිටියොත් එම හිතා ගන්න බැරි විදිහට තමන්ට කතා කිරීමේ ශක්තිය අපි කෙනෙකුට දෙයක් කියන්න යනකොට ඒ දේ කියා ගන්න බැහැ දැන් මම මොන හරි දෙයක් උගන්වන්න ගියාම මට ඒක කියා ගන්න බැහැ නම් මට ඇති වැඩක් නැහැ ඒතර මට උගන්වන්න බැහැ අන්න ඒ වගේ නොඑක ආකාරයේ අධ්‍යාපන සම්බන්ධ කාරණාවලදී බාධා වුන තියෙනවා කතා කිරීමේ වදන් කමියුනිකේෂන් එකේ අපිට එතනදී ශක්තිය නැහැ එතනදී අපිට දෙයක් අවශ්‍ය දෙයක් කියා ගන්න ශක්තිය නැහැ ඒ තමයි බුද කේතුත් එක හිටියොත් එම ගොඩක් වෙලාවට සහෝදරයන්ගෙන් සහෝදරියන්ගෙන් වෙන් වෙනවා එහෙම නැත්නම් අපි ඔලුවත් එම ගොඩක් වෙලාවට ඉපදෙන්න කලින්ම සහෝදරයා නැති වෙලා ඉවරයි අම්මගේ බඩේ ඉඳි එහෙම අන්න ඒ වගේ වෙන් ඉමා නැත්නම් යම්කිසි දෙයක වැරදි තියෙන්න තියෙන නිසා ගොඩක් වෙලාවට ඔප්පුවක් හින්දා වෙන්න පුළුවන් එහෙම නැත්නම් මහකර දෙයක් වෙන්න පුළුවන් එතකොට අන්න ඒ වගේ වෙන් ඉම ඇති කරන්න පුළුවන් හොඳ ඉතින් මොකද කේතු කියලා කියන්නේ සෑම දෙයකම නැති කරලා දාන අස්කිරීම ටර්මිනේෂන් කියන එක අපි කේතුගෙන් හඳුනා ගන්න පුළුවන් ඒ වගේම තමයි එතකොට බුද කේතුත් එක්කන ඔන්න වගේ නොඒකාකාරයේ ගැටලු විශේෂයෙන්ම ඇති කරගන්න. බුද රාහුත් එක්ක තියම් පත් වෙන්නේ ඕගේ අනිත් පැත්ත. හිතලා මේ මිනිස්සුගේ ඔළුව අවුල් වෙලා එක්කෝ ගොඩක් වෙලාවට පැරලයිස් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ එක්කෝ නැත්තම් මානසික ප්‍රශ්න එහෙම නැත්තම් ගොඩක් වෙලාවට යම්කිසි විදිහකින් අපි සඳහන් කරත් මානසික රෝගාබාධ ස්නායු වල ගැටලු එක්කෝ ඔළුවේ නහරයක් පුපුරලා මොකද හිතවිල්ල වැඩි. අපි හිතමු ගොඩක් වෙලාවට හතරේ හරි ලග්නේ හරි ඉන්නවා කියලා බුදයි රාහුවියක්. එතකොට හිතලා ඕනටත් වැඩි හිතලා ගොඩක් වෙලාවට ඔළුව අවුල් කරගන්න පත්‍යක් දෙන තැනදී ගොඩක් වෙලාවට ඒක රෝගාබාධයක් දක්වා වැඩි වෙන්න පුළුවන්. හන්ද අන්න ඒ නිසා මෙතනදී ඒ දේවල් වලට වැළකෙන්න අනිවාර්යයෙන් මතක තියාගන්න බුද අටවැන්නේ හෝ එහෙම නැත්නම් බුද ගහයා යම් කිසි දේ පීඩා වෙලා හිටියොත් එම කිසිම දෙයක් විශේෂයෙන්ම ලියකියවිලි සම්බන්ධ අදාළ දේවල් පොත්පත් වලට අධ්‍යාපන කටයුතු වලට කිසිම දෙයක් නිකන් ගන්න යන්න එපා. නොමිලේ ගන්න යන්න එපා. හන්ද එතකොට පුළුවන් තරම් ලබා දෙන්න. ඉතින් මෙතනදී බුද නීච වුණාන් පස්සේ අර හරි දේ හරියට කරගන්න බැරි වෙනවා. විශේෂයෙන් බැලුවොත් එම අපි හිතමු හරියට ලෙඩක් හදනවා. ડોක්ටර් කෙනෙක් අල්ලගන්න අමාරුයි. හන්ද නැත්තම් චැනල් කරගන්න බෑ. නැත්තම් මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් එම ලෝයර් කෙනෙක් ගන්න බෑ. මෙතනදී මොකද මුදල් ගෙවන්න සිද්ධ වෙනවා. ඒතර වෙන්නේ මොකද අර හරියටම ලීකියලි සම්බන්ධ වෙද්දී තමන්ගේ උපදේශක ලබා ගන්න හරියට නොහැපීමත් එක්ක නොඒකාකාරී ප්‍රශ්න ඇති වෙනවා. එතෙන්දී තමන්ගේ දේවල් වලට නියමිත මුදලක් ගෙවන්න පුළුවන් නැ ගය කරන්න පුළුවන් නම් අන්න බුද කියන ගහයට හරියටම හරිනවා අන්න ඒක දැන් මම කීපයක් සඳහන් කරා විශේෂයෙන්ම අර දුවල සම්බන්ධයෙන් සහෝදරින් ගොඩක් දේවල් වෙනවා මේ කාලේ විශේෂයෙන්ම දුවලගෙන්ම තමයි බලාපොරොත්තු වෙන්නේ අම්මලා හැබැයි මෙතෙන්දී මතක තියාගන්න එහෙම වුණාන් පස්සේ ඊට පස්සේ වෙන දේවල් ගොඩක් වෙලාවට ලැබෙන ආත්මෙ වෙන්න පුළුවන් නැත්නම් ආත්මයක් නැහැ කියලා හිතනවා නම් මේ ආත්මෙ වෙන්න පුළුවන් නොඑක ආකාරයේ ප්‍රශ්න මතුවලා තමන්ට හරියට තීරුමක් ගන්න බැරි තීරණයක් ගන්න බැරි සත්‍යයන් උදාවීම තමයි සිද්ධ වෙන්නේ ඉතින් බුද ගුරු බුද චන්ද්‍ර වගේ ඉන්නවනම් ඔයාලා කේන්දරේ ඔයාලට පුළුවන් මිනිසුන්ට වචනකින් හරි සුවපත් කිරීමක් කරන්න. මහක්කාරී මිනිසුන්ගේ ප්‍රශ්නයකට අපිට උදාහරණයක් විදිහට මොනවා හරි කියලා දෙනවා. තමන්ට ජීවිතේ මෙන්න මේක කරන්න මේක කරන්න ඔබ මේක කරපම මෙතනදි මෙහෙම කරානම් හරි ඔබගේ මිනිහා හොඳට වෙයි. එහෙම වගේ ඉන්නේ වගේ සමාජයේ අපි ගමේ වැළුවොත් එම්ම එතනදි ඒ වගේ ප්‍රශ්නත් එක්ක මිනිසුන්ගේ හිත සුවපත් කරන්න බුද ගුරු බුද චන්ද්‍ර වගේ ග්‍රහ පිහිටීම් වලින් ඉතාමත්ම වැදගත් වෙනවා. හන්ද ඉතින් බුද වක්‍ර වුණත් එහෙම විශේෂම කේන්දරයක අපි බැලුවොත් සිංහ රාශියම වක්‍රලා හිටියොත් ගොඩක් වෙලාවට මේ අර මංකු වගේ රජයේ සම්බන්ධ දේවල් මොනවා හරි ලීකියුලි සම්බන්ධ වැඩ ලයිට් බිලක් දාගන්න ගියාන් පස්සේ එහෙම නැත්නම් මොකක් හරි ඔප්පුවක් හදාගන්න උපන්දිනයක් හදාගන්න උපන්යනයක් හදාගන්න මොනවා හරි ඒවා පේපර් වර්ක් සම්බන්ධ ගියාන් පස්සේ රජයේ සම්බන්ධ දේවල් ගියාම ඒව හරියට වෙන්නේ නැහැ. ඒව හරියට කරගන්න කැමති නැහැ. එතකොට එතෙන්දි ගමේ වැඩ ගොඩේ දෙයක් වුණත් වෙන්න පුළුවන් මොනවා හරි ලීකියුලි සම්බන්ධ දේවල් වලට මැදිහත් වීමක් නැහැ. එක්කෝ ඒවා පරක්කු කරනවා නැත්නම් ඒ දේවල් හරියට කර ගැනීමක් නැහැ. මොකද අන්න ඒ හින්දා ඒ දේ කරගන්න වැඩි හරියක් මහන්සි වෙන්න නම් මොකද මේ බුද වක්‍ර වීමත් එක්ක ඒ වගේ තැනක හිටියොත් අපි හිතමු බුද ගහ වක්‍රලා හත්යන් දිනකල හත්යන් හිටියොත් එම විවාහ වෙන්න ගොඩක් වෙලාට නොඑක ආකාරයේ විදිහට කොහෙල බලන්න සිද්ධ වෙනවා තමන්ට සහකාරියක් හරියටම හොයා ගන්න. අපි හිතමු උදාහරණයක් විදිහට බුද වක්‍රලා කේතුත් එක්ක ඉන්නවා කියලා හත්යන්නේ. ඉතින් විවාහ වෙන්න කෙනෙක් හොයනවා වෙනවා කොහොමාරි හොයා ගන්නවා. ඔයාගත්තත් ආපහු ඒක ඇත්තටම බැලුවොත් එම විවාහ වෙන්නත් කොහොම හරි දඟලලා විවාහ වෙනවා. හැබැයි විවාහ වුණාට ආයෙත් කල්පනා කරනවා මට මේක කරගෙන යන්න පුළුවන්ද මට මේක හරියනවද නැත්නම් කොහොමද මම මේකත් එක්ක ඉන්නේ කොහොමද මම විවාහයලා ඉන්නේ අන්න ඒ වගේ දේවල් ඇති වෙන. ඉතින් මෙන්න මොකද අර තමන්ට තමන්ගේ සිතිවිල්ල කේතුත් එක්ක වුණාට පස්සේ විනාශ කරලා දැමීම නැත්නම් කේතු කරන්න එතන ස්ථානේ විනාශ කිරීම. ඉතින් ඔන්න ඔය තත්ත්වෙන් එක බලනකොට සාමාන්‍යයෙන්
මෙතනදී බුද කියන ගහ විශේෂයෙන් අපිට වැදගත් වෙන හින්දා විශේෂ මතක තියාගන්න මේ බුද ගහයට කළ යුතු වත්පිළිවෙත් විතර අපි දැන් මම කියලා දුන්නා ගොඩක් කලකට අර පුළුවන් තරම් පොත් පැන්සල් පෑන් ඒ වගේ දේවල් ඉගෙන ගන්න දේවල් දන් දෙන්න නැන්දම්මලාට දුවලට සහෝදරියන්ට ඒ වගේ දයට විශේෂයෙන්ම ඒ වගේ සහෝදරියන් එක්ක දුවලත් එක්ක හොඳ සම්බන්ධතාවයක් තියාගන්න ඕන එතකොට බුද ගහ අපේ සුවපත් වෙනවා ඉතින් මෙතනදී තව පැත්තෙන් වලතර අමතක වීම වගේ දේවල් नीच भंग विमत्क शिखुट मतक्न गुरगे नीच भंग नृत्य गुडकलाट अरवे अद्यापनी संबंध दिवाट कुहुमारी कम तमंग दिवा दिवाबेन थिंग अतंदी मम की अपीतम शिखुर नीचलाइन कन्या राशि इतने शिखुर कन्या राशि नीचे विशेष कन्या राशि ఉచ్చైన గాయదం బుధగాయం మే శిఖురుగే నీచ ఉచ్చ కరగన్న అవస్థావక్ లబెని పురతరం కదవన్నీ గొడక్ కలాట సిద్ధ వెనవ ఎక్కు సహోదరియంగ పత్యం సపోర్ట్ ఎకక్ కరన్ తమంగ జీవితే వివాహయ హదాగన్న నత్తం గొడక్ కలాట బలవొత్ హెమ వెతంది కాగే హరి ఉపదేస్ పిట కాగే హరి దనుమత్ తిన కెనెగ్ పిట వెతంది వివాహ జీవితే హో తమంగ గన్న వెరది తీందు తీరన మత తమంట నతి వెద మిలుముదల్ ఇతురు కరగన్న హెమ నత్తం ఏహ సంబంధ కారణావలట కాగే హరి సహోదరియెగ్గే నత్తం ఏ వగే సంబంధతవ తీన కెనెగ్గే අවශ්‍යතාවයක් නැත්නම් උදව්වක් ලැබිලා තමන්ගේ ජීවිතයේ තියෙන තත්ත්වය වර්ධනය කරගැනීමේ හැකියාවක් තිනකොට ඒකෙන්දී ඒ සහෝදර සහෝදරයන් ගොඩක් උදව් කරන්න පුළුවන්. හොඳ. ඉතින් අන්න ඔය තත්ත්වයත් එක්ක බලුවන් පස්සේ මේ බුද කියන ගහයගේ ස්වරූපය ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒව තමයි රවි ගහය නීච වෙනවා. ඒක රවි නීචුම්වත් එක්ක සාමාන්‍ය රවි ගහ නීචේම රැකියාවට ගොඩක් හොඳයි. හොඳ. නමුත් මෙතෙන්දී අර නීච වෙනකොට මොකද තමන්ගේ රවි ගහයගේ උච්ච වීමත් එක්ක තියෙන ऐंगर तरह गति कोपे पालने वेला यदि वाल अड़वे तमंट रखिया गेटे ओ नम गुड़कने हित भाई रवि उच्च पास मुखदी अरे यटत्ला बड़कर कमीती है अति तुम कमीती है काटो तोड़ जीव तीन अन्नी वे मेतन तात कमी है तम धरवे अटत्ला जीव तीन ये वगे मुखद रविगाय उच्च ये वगे तत्कन रखिया पास मेतन रवि नीचे उन्हां पास ඒ නීච ගොඩක්ලාට බංග කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතෙන්දී රවි ගහයාගේ නීචේ බංග කරගන්න අවස්ථාවක් තියෙනවා. සිකුරුගෙම්ම නීචේ බංග වෙලා යන නීච බංග රාජ්‍යයක් විදිහට. මොකද තුලා රාශිය රවි ගහයා නීච වෙනකොට විශේෂයෙන්ම මෙතෙන්දී තුලා රාශිය සිකුරු ගහයාම උච්ච වෙලා. ඒතර රවි ගහයාගේ නීචේ බංග වෙන. එහෙම නැත්නම් මෙතෙන්දී මේෂ රාශියට ගියාට පස්සේ රවි ගහයා උච්ච වීමත් එක්ක. එහෙම නැත්නම් කුජ ගහයා මකර රාශිය උච්ච වීමත් එක්ක තමන්ට තමන්ගේ වැඩ කටයුතු කරගන්න මෙතෙන්දී තමන්ගේ නීචේ බංග වෙන ක්‍රමයක්. එතකොට මහන්සියලා තමන්ගේ වැඩ කටයුතු එක්ක සාර්ථකව ජීවත් වෙන අවස්ථාවක්. ඉතින් රවි නීචලා ඉන්න අයට ගොඩක් වෙලාවට පුළුවන්කමක් තියෙනවා. ඔයාලට මෙතෙන්දී පිත්තල කෝප්පයක වතුර දෙන්න. මොකද පිත්තල කෝප්පයක වතුර බොන්න. එතකොට පිත්තල කෝප්පයක් තියාගෙන හරි පිත්තල සෙම්බුවක් හරි තියාගෙන ඒ වගේ දේවල් වෙන වතුර බොනකොට මේ තියෙන නීච තත්ත්වයන් අවුල් නැති වෙලා ගිහිල්ලා ඔයාලට තමන්ගේ ජීවිතේට හොඳ ඒ අවශ්‍ය ශක්තිය ලැබීම තමයි මෙතෙන්දී සිද්ධ වෙන්නේ. හොඳ. අන්න ඒ නිසා මම හිතනවා දැන් ඔයාලට ගොඩක් දේවල් කියලා දුන්න කාලයත් එක්ක මෙතෙන්දී ගොඩක් අයට සම්පූර්ණ මේක බලන්න ගොඩක් කාලය නැති වුණා. අන්න ඒ නිසා මම මෙතෙන්දී නතර වෙන්නම්. ඉතින් මම හිතනවා ගොඩක් කලාවට ගොඩක් දේවල් කියලා ඇති කියලා. ඉතින් අන්න ඒ හින්දා ඔයාලට ඒ බුදු කහගේ තියෙන අමතක වීම ප්‍රශ්න ස්නායු සම්බන්ධ රෝගාබාධ ගොඩක් කලාවට බුදු අතර තැම්පත් වෙලා විශේෂම විසිදෙන දිරකානාපතිය වගේ හිටියොත් එහෙම ඔයාලගේ හිසකේ කොණ්ඩේ මතම් ගොඩක් කලාවට කලට වෙලාවට වඩා අඩුවෙන් රූපේ සම්බන්ධ ප්‍රශ්නයක් එහෙම නැත්නම් හිසකේ ගැළවියාමක් පැසියාමක් වගේ දේවල් වැරදි තීන්දු తీරන වගේ දේවල් Tamanට හරියට ගියද්දොරක් හදාගන්න ඉඩකමක් කඩමක් ගන්න විදිහක් නැතුව ගියද්දොරක් නැතුව වෙන කෙනාට කුලීගේ වල ජීවත් වෙන්න පුළුවන් සල්ලිත් තියාගෙන අන්න ඒ වගේ තත්ත්ව වලට පත් වෙනවා. හොඳ. ඉතින් ඒ දේවල් මේ බුදගේ ස්වરૂපයත් එක්ක තම අන්න ඒ නිසා විශේෂයෙන්ම බුද කියලා කියන්නේ දැනුම අධ්‍යාපනයේ ඉගෙනීම ඒ නිරන්තරයෙන්ම දේවල් ඉගෙන ගන්න උත්සාහ කරන. ඒක තමයි ජීවිතේ සාර්ථක වෙන්නේ බුද සහ චන්ද්‍රයා විශේෂයෙන් වැදගත් වෙන ඔන්නේ දේවල් නිසා. ඒ නිසා හිත තමන්ට අවශ්‍ය විදිහට පාලනය කරගන්න පුළුවන් අවස්ථාව උදා වේවි. ඒ නිසා නීච බංග රාජෝගේ කියලාට ඒ දේවල් වැඩ කරනවා. ඒ නිසා මොනවාරි ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් මට WhatsApp කරන්න. මොකද කමෙන්ට් වලට උත්තර දෙන්න ගොඩක් අමාරු වෙනවා. මොකද මේ තියෙන කාර්යබහුල තත්ත්වයත් එක්ක මොනවාරි දැනගන්න තියෙනවා නම් අහලා යවන්න පුළුවන්. අර මම උත්තර ලබා දෙන්නම්. එහෙනම් මම හිතනවා හැම කෙනාටම මේක වැදගත් වෙයි කියලා. තමන්ගේ ජීවිතයේ මොනවාරි අඩුපාඩු වැරදි තීන්දුව తీරන නොගෙන අමතක වීම නැතුව තමන්ට හරියට කලට වෙලාවට දේවල් කරගන්න බුදු හොඳට කරගන්න. එතකොට බුදු හොඳට කරගත්තට පස්සේ ඊටමත් ජීවිතේ සාර්ථකයි. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.